Welcome to Leaf House Private Limited. ඔත් Nissan Leaf වාහනය පදින කෙනෙක් නම් ඔයාගේ වාහනේ දැන් දුවන රේන්ජ් එකට වඩා කිලෝමීටර් 100ක් 200ක් වැඩිපුර කිසිම ලෙඩක් නැතුව අවුරුදු 5කට දුවන්න පුළුවන් විදිහට බැටරි එක අප්ග්‍රේඩ් කරගන්න කැමති නම් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. වීඩියෝ එක අපි වැඩි විස්තර කතා කරන්න කලින් ඔයාලට විශේෂ දෙයක් කියන්න ඕන. ඉතින් Leaf vehicle එකට හරියන බැටරි අපි රීප්ලේස්මන්ට් එකකට හරි නැත්නම් බැටරි අප්ග්‍රේඩ් එකකට හරි යනවා නම් ඔයාලා Leaf House Private Limited ම තෝරගන්න ඕනේ ඇයි කියලා මම මුලින්ම ඔයාලට කියලා ඉන්නවා. ඉතින් අපි දන්නවා ලංකාවේ දැන් ගොඩක් දැන් මේ වෙලාවලා තියෙනවා Leaf බැටරි විකුණන. ඒ වගේම තමයි බැටරි රිපෙයාර් කරන තැන්. ඉතින් Leaf House Private Limited ඒ තැන් වලින් වෙන් වෙන්නේ Leaf House Private Limited තමයි ලෝකෙට මුලින්ම හඳුන්වා දුන්නේ Leaf එකේ තියෙන බැටරි එකම අප්ග්‍රේඩ් කරලා ඔයාලා දැන් දුවන කිලෝමීටර් ගානට වඩා කිලෝමීටර් 100ක් 200ක් වැඩිපුර අවුරුදු 5ක් එහෙම නැත්නම් එතනින් එහාට සමහර කස්ටමර්ස්ලා ඉන්න අවුරුදු 5ට එහාටත් බැටරි අප්ග්‍රේඩ් එකට ගිහිල්ලා වාහනේ දුවපු කස්ටමර්ස්ලා ඉන්නවා. ඉතින් ඒ ටෙක්නොලොජි එක ලෝකෙට හඳුන්වා දුන්නේ එකම තැන තමයි Leaf House Private Limited. ඉතින් කාටවත් ඒ තැන සම කරන්න බෑ. ඒ ටෙක්නොලොජි එක යූස් කරන්න බැරි වෙලා තියෙනවා. ඉතින් එයාලා try කරලා තියෙනවා. ඉතින් එයාලගේ try එක හරි ගිහිල්ලා නැහැ. ඉතින් Leaf House Private Limited එකට ඔයාගේ වාහනේ අරන් ආවොත් ඔයාගේ Leaf වාහනේ අරන් ආවොත් අපි මුලින්ම කරන්නේ ඔයාලට ස්කෑන් රිපෝට් එකක් දෙනවා vehicle එක ස්කෑන් කරලා. ඉතින් ලංකාවේ වෙන කොහෙවත් මේ ස්කෑන් එක කරන්නේ නැහැ. ඒක මම ඔයාලට ගැරන්ටි කරලා කියනවා. ඔයා බැටරි රීප්ලේස්මන්ට් එකකට ගියොත් වෙන තැනකට එහෙම නැත්නම් බැටරි අප්ග්‍රේඩ් එකකට ගියොත් ඒ කිසිම තැනකින් ඔයාලට ස්කෑන් රිපෝට් එකක් දෙන්නේ නැහැ. එයාලා නිකන් එස්ටිමේට් කරලා ඔයාලට එතන තියෙන බැටරි එක දෙන එක විතරයි කරන්නේ. ඉතින් ඒකත් එයාලා එස්ටිමේට් කරන රේන්ජ් එක කිලෝමීටර් 300ක් 400ක් දුවනවා කියලා එයාලගේ කට වචනයට තමයි ඔයාලට බැටරි එක දෙන්නේ. Leaf House Private Limited එකේ අපි ඒ දේ කරන්නේ නැහැ. ඉතින් ඔයාලට Leaf House එකට આવොත්ම බලා ගන්න පුළුවන්. අපි ස්කෑන් කරලා ස්කෑන් රිපෝට් එකක් දෙනවා vehicle එකට අදාළව. ඉතින් ඒ ස්කෑන් රිපෝට් එකෙන් බැටරි එකේ තියෙන ෆෝල්ට්ස් එහෙම නැත්නම් ඔයා vehicle එක යූස් කරලා තියෙන විදිහට බැටරි එක තව කොච්චර දුරක් දුවන්න පුළුවන්ද? Leaf House Private Limited එකේ ටෙක්නොලොජි එකත් එක්ක බැටරි එක අප්ග්‍රේඩ් කරලා ඒ තියෙන කිලෝමීටර්ස් ගානට වඩා තව කිලෝමීටර්ස් කීයක් වාට වැඩිපුර දුවන්න පුළුවන්ද? AC දාලා කොච්චර දුර දුවන්න පුළුවන්ද? AC නැතුව කොච්චර දුර දුවන්න පුළුවන්ද? සිටි රේන්ජ් එකේ කොච්චර දුර දුවන්න පුළුවන්ද? out of city කොච්චර දුර දුවන්න පුළුවන්ද කියලා accurate report එකක් ඔයාගේ අතට හම්බ වෙනවා. ඉතින් ඒ report එකෙන් බැටරි එකේ තියෙන faults ඔක්කොම අහුවෙනවා. ඒ විතරක් නෙමෙයි වාහනේ වෙන මොනවා හරි ඔයා වෙන තැනකට දීලා repair කරලා මොකක් හරි issue එකක් වෙලා තියෙනවා නම් ඒ දේවලුත් ඒ report එකට අහුවෙනවා. ඉතින් ලංකාවේ වෙන කොහෙන්වත් Leaf House එක ඇරෙන්න ඔයාලට ස්කෑන් රිපෝට් එකක් හම්බෙන්නේ නැහැ ඔයාගේ vehicle එකට අදාළව. ඉතින් ඔයා Leaf House ම තෝරගන්න ඕන ඇයි කියන පළවෙනි කාරණේ මම ඔයාලට කිව්වා. ඉතින් ස්කෑන් රිපෝට් එක බැටරි රිලේටඩ් ස්කෑන් රිපෝට් එක ලංකාවේ දෙන එකම තමයි Leaf House. දෙවෙනි කාරණේ තමයි මේ හැම බැටරි එකක්ම ජපානයෙන් ගෙන්න ඔරිජිනල් බැටරිස් තියෙන්නේ. ඉතින් ලංකාවේ තියෙන අනිත් තැන්වල කරන වංචාවල් තමයි සාමාන්‍ය ලංකාවේ ඇතුළේම දුවන Leaf වාහන වල බැටරි එක ගලවලා ජපානයෙන් ගෙන්නුව බැටරි කියලා ඒවා රීප්ලේස් කරලා වාහන හදලා දෙනවා. ඉතින් ඒ විදිහට අමාරු වෙච්ච කස්ටමර්ස්ලා ඔක්කොම එන තැන තමයි Leaf House Private Limited කියලා කියන්නේ. ඉතින් Leaf House එකේ අපි බැටරි එක ජපාන් වලින් ඉම්පෝට් කරන්නේ. අපි ඉම්පෝට් කරන්න කලින් අපි ජපානයේදීම චෙක් කරලා බලනවා Leaf House ටෙක්නොලොජි එකට අප්ග්‍රේඩ් කරලා මේ බැටරිය කොච්චර දුරක් දුවන්න පුළුවන්ද? බැටරි අප්ග්‍රේඩ් එකෙන් පස්සේ රේන්ජ් එක කොච්චර වැඩි වෙනවද කියලා ඒ ෆුල් රිපෝට් එක අරගෙන තමයි අපි ජපානයේ ඉඳලා බැටරි එක ඉම්පෝට් කරන්නේ. ඉතින් ඒ ඉම්පෝට් කරද්දිත් කරන්න ඕන ප්‍රොසීඩියර් එකක් තියෙනවා. හරි ක්‍රමවේදයක් තියෙනවා. මොකද බැටරි එකක් අපි අද ඕඩර් කරලා ජපාන් වලින් අපි ඉම්පෝට් කරන්න දැම්මොත් අද ඕඩර් කරලා හෙට උදේ වෙදි බැටරි එක එන්නේ නැහැ. ඉතින් කාලයක් යනවා ෂිප් වෙලා බැටරි එක ලංකාවට එන්නේ. ඉතින් ඒ කාලය ඇතුළත බැටරි එක ජපානයේ ඉඳලා ලංකාවට එන කාලය හොඳටම ඇති. බැටරි එක ඇතුලේ තියෙන මොඩියුල්ස් සවුත් වෙන්න බැටරි එකට ඩැමේජ් එකක් එන්නේ. ඉතින් ඒක හරි ක්‍රමවේදයක් යටතේ කරන්න ඕන දෙයක්. ඉතින් Leaf House ආයතනයේ සතු ඒ ටෙක්නොලොජි එක තියෙනවා. ඒ ක්‍රමවේදය තියෙනවා. බැටරි එක කොහොමද අපි එහෙන් ජපානයෙන් ගලවලා හරි විදිහට පැක් කරලා කොහොමද ජපානයේ ඉඳලා ලංකාවට ඉම්පෝට් කරන්නේ කියන ප්‍රොසීඩියර් එකත් Leaf House ආයතනයේ සතුව තියෙනවා. ඉතින් ලංකාව වෙන කොහෙන්වත් මේ විදිහට බැටරි එකක් හරි ක්‍රමවේදයක් හරි තත්ත්වයක් යටතේ ඉම්පෝට් කරන්නේ නැහැ. ඉතින් ඔයා Leaf House එකට ආවොත් ඒ විදිහට හරි ක්‍රමවේදයේ යටතේ ඉම්පෝට් කරු බැටරිස් විතරයි ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේතර තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් බැටරිස් වගේක් තියෙනවා. ඉතින් දැනටම ඔයා මෙතනට ආවොත් ඔයාලට මෙතනම අපි බලා ගන්න පුළුවන් ලේබල් කරලා තියෙනවා රේන්ජ් එක කොච්චර දුවන්න පුළුවන්ද කියලා. ඉතින් මේ බැටරිස් බ්‍රෑන්ඩ් නිව් බැටරිස් අවුරුදු 10ක් ගරන් කරනවා. ඉතින් පළවෙනි අවුරුදු 5 ඇතුළත බැටරි එකේ මොකක් හරි ෆෝල්ට් එකක් ආවොත් ෆුලි බැටරි රීප්ලේස්මන්ට් එකක් ෆ්‍රී ලබා දෙනවා Leaf House ආයතනයෙන්. ඉතින් ලංකාවේ වෙන කොහෙද ඔයාලට මේ විදිහට ස්කෑන් රිපෝට් එකකුත් දීලා මේ වගේ ජපාන් වලින් ඔරිජිනල් බැටරිස් ගෙන්නලා හරි ක්‍රමවේදයක් යටතේ ඔයාගේ වාහනයට කිසිම හානියක් නොවන විදිහට බැටරි අප්ග්‍රේඩ් කරන්න එහෙම නැත්නම් බැටරි රීප්ලේස්මන්ට් එකකට යන්න පුළුවන් තැන ලංකාවේ වෙන කොහෙන්ද ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් Leaf House එකට ආවොත්
අපි කවදවත් කස්ටමර්ට බල කරන්නේ නැහැ අනිවාර්යෙන් බැටරි අප්ග්‍රේඩ් එකකට යන්න නැත්නම් බැටරි රීප්ලේස්මන්ට් එකකට යන්න කියලා කවදාවත් බල කරන්නේ නැහැ. ඉතින් අය කස්ටමර්ගේ වෙහිකල් එකට අදාළව දෙන ස්කෑන් රිපෝට් එක අනුව ස්කෑන් රිපෝට් එක බලලා කස්ටමර්ට පුළුවන් ඩිසයිඩ් කරන්න දැනට තියෙන බැටරි එකම අප්ග්‍රේඩ් කරනවද එහෙම නැත්නම් බැටරි රීප්ලේස්මන්ට් එකකට යනවද මගේ අවශ්‍යතාවය අනුව කැමති විදිහට කස්ටමර්ට මේ ඩිසිෂන් එක ගන්න නිදහස ලීෆ් හවුස් ආයතනය දීලා දිනවා. ඉතින් වෙන තැනකට ගියොත් ඔයාලට ඒ විදිය ප්‍රසිද්ධිය ගන්න නැහැ කෙලින්ම එයාලා දෙන බැටරි එක දාගන්න ඕනේ. ඔයා දන්නේ නැහැ බැටරි එක කොහෙන් ගෙන ආපු එකක්ද වෙන වාහනකින් ගලවලා දාපු එකක්ද ඇත්තටම ජපානයෙන් ආපු බැටරියක්ද ඒ කිසි දෙයක් අපි දන්නේ නැහැ. ඉතින් මේ මිනිස්සයාගේ වචනේ විශ්වාස කරලා තමයි අපිට බැටරි එක දාගන්න වෙන්නේ. ඉතින් ලීෆ් හවුස් ආයතනයට ආවොත් ඔයාට ඒදී මුණ දෙන්න වෙන්නේ නැහැ. ඉතින් ඔය විදිහට ලංකාවේ හැමතැනටම ගිහිල්ලා අනිත් තැන් වලින් අමාරු වෙන්න හැමෝම අන්තිමට එන තැන තමයි ලීෆ් හවුස් ප්‍රයිවට් ලිමිටඩ් කියන්නේ. මොකද ලීෆ් වාහනයට අදාළ සියලුම අප්ග්‍රේඩ්ස් කරන්න තියෙන බැටරි එක ඔයාලට අප්ග්‍රේඩ් කරගන්න එහෙම නැත්නම් බැටරි එක රීප්ලේස් කරගන්න බ්‍රෑන්ඩ් නිව් බැටරි එකකට යන්න නැත්නම් අලුතෙන් ලීෆ් වාහනයක් මිලදී ගන්න මේ හැම දෙයකටම ලංකාවේ තියෙන විශ්වාසනීයම එකම තැන තමයි ලීෆ් හවුස් ප්‍රයිවට් ලිමිටඩ් කියන්නේ. සාමාන්‍යයෙන් අපි වාහනයක් පදිද්දී නිසාන් ලීෆ් එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් පෙට්‍රල් වලින් දුවන වාහනයක් වෙන්න පුළුවන්. බහුතරයක් ලංකාවේ අපි පොඩි දුරවල් දුවන තමයි කිලෝමීටර් 50-60 රේන්ජ් එකේ ගෙදර ඉඳලා ගෙදරට ආසන්න අපේ වැඩ කටයුතු කරගන්න තමයි වාහනයක් පාවිච්චි කරන්නේ. ඉතින් අපි නිසාන් ලීෆ් එක ගැන කතා කරන නිසා ලීෆ් එක සාමාන්‍යයෙන් බැටරි බ්ලාස්ට් බහැලා ලීෆ් එක රේන්ජ් එක අඩු වෙලා දුවා ගන්න බැරි තත්ත්වයට ආපුවාම වෙන තැනකට ගියොත් සාමාන්‍යයෙන් මම කිව්වා කලින් ස්කෑන් රිපෝට් එකක් ඔයාලට කොහෙන්වත් හම්බෙන්නේ නැහැ ඔරිජිනල් බැටරියක් හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාලා වාහනේ අරන් ගිය ගමන් එයාලා රෙකමන්ඩ් කරන දේ තමයි බැටරි රීප්ලේස්මන්ට් එකකට යමු කියන එක. ඉතින් බැටරි ඔයාගේ තියෙන බැටරි එක ගලවලා අලුත් බැටරි එකක් දාමු කියන එක තමයි එයාලා සජෙස්ට් කරන්නේ. ඉතින් ඒක තමයි එයාලා මාකට් කරන්නේ. හැබැයි ඔයා ලීෆ් හවුස් එකට ආවොත් අපි ඔයාලට දෙන ස්කෑන් රිපෝට් එකෙන් ඔයාලට ඩිසිෂන් එකක් ගන්න පුළුවන්. මගේ මේ දැනට තියෙන බැටරි එක මම අප්ග්‍රේඩ් කරලා කිලෝමීටර් ගාන වැඩි කරගෙන පාවිච්චි කරනවද? එහෙම නැත්නම් මම අලුත් බැටරි එකකට ගිහිල්ලා බැටරි රීප්ලේස්මන්ට් එකකට යනවද කියන එක. ඉතින් නිසාන් ලීෆ් කියන්නේ ලංකාවේ ගොඩක් ආందోලනයට ලක් වෙච්ච වාහනයක්, ගොඩක් කතාබහට ලක් වෙච්ච වාහනයක්. EV කියන කන්සෙප්ට් එක ලංකාවේ ප්‍රචලිත කරන්න මුල් වෙච්ච වාහනයක්. ඉතින් දැන් මේ වෙනකොට ලංකාවේ ලොකු උද්‍යෝගයක් ඇති වෙලා තියෙනවා කස්ටමර්ස්ලා අතර EV වාහන වලට යන්න. ඉතින් හරි EV කන්සෙප්ට් එක හරියට මුල් කාලෙදිම අල්ලගත්ත කස්ටමර්ස්ලා ලංකාවට ඉම්පෝට් කරපු වාහනයක් තමයි නිසාන් ලීෆ් කියන්නේ. ඉතින් හරි ඔයා ඇත්තටම EV කන්සෙප්ට් එක ගැන දැනුමක් ඇතුව වාහනේ පදින කෙනෙක් නම් ඔයා දන්නවා නිසාන් ලීෆ් කියන්නේ ෆේල් වෙච්ච වාහනයක් නෙමෙයි. ඉතින් ඒක ෆේල් වෙච්ච වාහනයක් විදියට ලංකාවේ මිනිස්සු අතර ප්‍රචලිත වෙන්න ප්‍රධානම හේතුව තමයි වාගේ වාහනය. නැත්නම් නිසාන් ලීෆ් වාහනය පදින කෙනෙක් මේ වගේ මං කලින් කිව්වා වගේ ලංකාවේ ඉන්න වංචනිකයන්ට හසු වීම තමයි අංක එකේ කාරණාව. නිසාන් ලීෆ් එක ගැන වැරදි මතයක් සමාජය තුළ ඇති වෙන්නේ. ඉතින් ඔයා රිපෙයාර් එකකට ගියත් බැටරි අප්ග්‍රේඩ් එකකට ගියත් ඔයා ගිහිල්ලා වංචනිකයට හසු වුණොත් ඔයාට වාහනය ගැන කලකිරීමක් ඇති වෙනවා. මොකද තමන් වියදම් කරපු මුදලට සාධාරණ සේවාවක් ඒ ආයතනයේ ලැබුණ නැති වුණාම ඔයා හිතන්නේ මේක දිගින් දිගට මොකද වාහනයක් අපි ගිහිල්ලා වංචනිකයට හසු වෙලා රිපෙයාර් එකක් කරගත්තොත් එහෙම නැත්නම් බැටරි අප්ග්‍රේඩ් එකක් කරගත්තොත් ওই ලෙඩේ දිගින් දිගටම එන්න පටන් ගන්නවා. ඉතින් මාසයක් දෙකක් වාහනේ පදිද්දි ඔයා හැමදාම ආපහු කැරකිලා එන්නේ හිටපු තැනටම තමයි. ඉතින් එතකොට ඔයා හිතන්නේ මේක වාහනේ අවුලක් කියලා. ඉතින් ඒ විදිහට වැරදි මතයකට ලක් වෙච්ච වාහනයක් තමයි නිසාන් ලීෆ් කියලා කියන්නේ. ඉතින් මේ මතය වෙනස් මේ මතය පරද්දන්න එහෙම නැත්නම් මේ මතය වෙනස් කරන්න ලංකාවේ තුල ලොකු ෆයිට් එකක් දීපු ආයතනයක් තමයි ලීෆ් හවුස් කියලා කියන්නේ. ඉතින් ලංකාවේ සාමාන්‍ය දල වශයෙන් ලීෆ් වාහන නිසාන් ලීෆ් වාහන 5500කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ 5500න් වාහන 1400කට ආසන්න ප්‍රමාණයක් ලීෆ් හවුස් ආයතනයේ සේවාව ලබාගත්ත වාහන තියෙනවා. ඉතින් ලීෆ් හවුස් ආයතනයේ විශ්වාසනීයභාවය එතනම අපි ඇති කරලා ඉවරයි. ඉතින් විශේෂයෙන් කොවිඩ් කාලෙත් හරි විදියට ඔරිජිනල් බැටරිස් දාලා ඔරිජිනල් විදිහට ජෙනුයින් විදිහට සර්විස් එක දීපු ආයතනයක් තමයි ලීෆ් හවුස් ප්‍රයිවට් ලිමිටඩ් කියලා කියන්නේ. ඉතින් EV කන්සෙප්ට් එක දැන් ටික ටික ප්‍රචලිත වෙන කාලෙක ඉතින් නිසාන් ලීෆ් වාහනේ දැන් අවුරුදු ගාණක් තිස්සේ මාකට් එකේ තියෙනවා. ඉතින් මම ඔයාලට සජෙස්ට් කරන්නේ ඔයාලා ලීෆ් හවුස් ආයතනයට ඇවිල්ලා මේක එක්ස්පීරියන්ස් කරලා බලන්න. ලීෆ් හවුස් එකට ඇවිල්ලා එක්ස්පීරියන්ස් කරලා බලන්න. නිසාන් ලීෆ් කියන්නේ ඇත්තටම ෆේල් වෙච්ච වාහනයක්ද එහෙම නැත්නම් වංචනිකයන්ට හසු වෙලා කස්ටමර්ස්ලා අතර වැරදි මතයක් ඇති වෙන විදිහට සේවාව සපයපු නිසා වැරදි මතයකට ගිය වාහනයක්ද කියලා. ඉතින් ලීෆ් හවුස් විවෘතයි ලීෆ් හවුස් ආයතනයට ඇවිල්ලා ඔයාලට බලන්න පුළුවන්. වීකල්යක් ඔයාලට මෙතන එක්ස්පීරියන්ස් කරලා බලන්න පුළුවන්. ලීෆ් හවුස් ටෙක්නොලොජි එකෙන් අප්ග්‍රේඩ් කරාම කොච්චර රේන්ජ් එකක් ඔයාලට වැඩි කරගන්න පුළුවන්ද? බැටරි ලයිෆ් එක කොච්චර කාලයකට වැඩි කරගන්න පුළුවන්ද? අපි මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. අපි ජපාන් වල ඉම්පෝට් කරපු ඔරිජිනල් බැටරිස් ඔයාලට මෙතනට ඇවිල්ලාම එක්ස්පීරියන්ස් කරලා බලන්න පුළුවන්. ඒ විශ්වාසනීයභාවය තහවුරු කරගන්න පුළුවන්. කොච්චර ජෙනුයින් විදියට ඔතෙන්ටික් විදියට ලීෆ් හවුස් ආයතනයේ වැඩ පිළිවෙල යනවාද කියලා.
ලීෆ් හවුස් ආයතනයේ වෙනත් ආයතන වලින් වෙනස් වෙන්න අනිත් විශේෂම හේතුව තමයි මෙතනට ඔයා ඇවිල්ලා ලීෆ් හවුස් එකට ඇවිල්ලා ඔයා ලබා ගන්න සේවාව. බැටරි අප්ග්‍රේඩ් එකක් වෙන්න පුළුවන්, බැටරි රීප්ලේස්මන්ට් එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයා ලීෆ් හවුස් ආයතනයෙන් Nissan Leaf වාහනය මිලදී ගන්න වෙන්න පුළුවන්. ඔයා මේ සේවාව ලබා ගත්ත දවසේ ඉඳලා මෙතන ෆයිල් එකක් මේන්ටේන් වෙනවා ඒ අදාළ වාහනයට අදාළව. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් ෆයිලින්ග්ස් ටික කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අනිත් කාරණේ තමයි ඔයාලට ලංකාවේ වෙන කොහෙන්වත් මේ විදිහට ට්‍රැක් රෙකෝඩ් එකක් තියෙන ෆයිල්ස් මේන්ටේන් වෙච්ච වාහනයක් හොයාගන්න අමාරුයි ලංකාව ඇතුළේ Nissan Leaf වාහනයක්. ඉතින් ඔයත් Leaf House එකේ ටෙක්නොලොජි එකෙන් බැටරි එක අප්ග්‍රේඩ් කරපු Nissan Leaf වාහනයක් මිලදී ගත්ත කෙනෙක් නම් අපි හිතමු කස්ටමර් කෙනෙක් වෙන කෙනෙක් මේ ටෙක්නොලොජි එක අරගෙන මෙතනින් සර්විස් එක අරගෙන ඔයාට ඒ වාහනේ විකුණුවා නම් ඔයාට පුළුවන් Nissan Leaf අපි අමතලා එතනට ඇවිල්ලා ඒ ෆයිල් එක ලබා ගන්න. ඉතින් ඒ ට්‍රැක් රෙකෝඩ් එක ඔයාට බලන්න පුළුවන් කොහොමද වාහනේ මේන්ටේන් වෙලා තියෙන්නේ, මොනවාද වාහනේ වෙලා තියෙන වෙනස්කම්, මොනවාද තව යන්න පුළුවන් අප්ග්‍රේඩ්ස්, මේ හැම ඩීටේල් එකක්ම ඔයාට ගන්න පුළුවන්. ඒ වගේ තමයි මේ ෆයිල් එක ඔයාගේ වොරන්ටි අපි දීලා තියෙන වොරන්ටි එක සහ ඒ ඩීටේලින්ග්ස් ඔයාගේ නමට හරව ගන්නත් පුළුවන්. ඉතින් Leaf House ආයතනයේ විතරයි මේ සේවාවත් ඔබට ලබා දෙන්නේ. ඉතින් මම ඔයාලා ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම්. ඒ ෆයිලිං ඒ රෙකෝඩ්ස් ටික කොහොමද යන්නේ කියලා. මොකද මගේ කට වචන විශ්වාස ගන්න එපා. මම ඔයාලට පෙන්නන්නම් ෆයිලිංස් ටික කොහොමද යන්නේ කියලා. මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතන Leaf House Private Limited එකේ අපි කස්ටමර්ස්ලාගේ ෆයිල්ස් ට්‍රැක් එක තියාගන්න විදිහ රෙකෝඩ්ස් තියාගන්න විදිහ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් Leaf වාහන Nissan Leaf වාහන 1400කට අධික ප්‍රමාණයකට අපි සේවාව සපයලා දෙනවා. ඉතින් එතනින් ෆයිල්ස් ටිකක් විතරයි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව තව ෆයිල්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා. ට්‍රැක් එක මේන්ටේන් වෙනවා. ඉතින් ඔයා Leaf House ආයතනයට ඇවිල්ලා ඔයාගේ වාහනේ අප්ග්‍රේඩ් කරගන්නවා, බැටරි එක අප්ග්‍රේඩ් කරගන්නවා නම් එහෙම නැත්නම් වෙනස් සේවාවක් අපෙන් ලබා ගන්නවා නම් අපි එතනින් ඒ කස්ටමර්ව අතාරින්නේ නැහැ. ඉතින් අපි වොරන්ටි පීරියඩ් එකක් දෙනවා. අපි කාලෙන් කාලෙට කස්ටමර්ත් එක්ක අපි කන්ටැක්ට් එක තියාගෙන බැටරි එකේ තත්ත්වය ගැන අපි අහලා බලනවා. ඒ වගේම තමයි අවුරුද්දකට සැරයක් අපි මෙතනට ඔයාලව ගෙන්නලා ස්කෑන් රිපෝට් එකක් දෙනවා. ඉතින් ඒ ස්කෑන් රිපෝට් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් බැටරි එකේ රේන්ජ් එක කොහොමද තියෙන්නේ, මොනවද වෙනස් වෙන්න ඕන වෙනස්කම් කියන එකත් අපි ඔයාලට කියනවා. ඉතින් ඒ වගේම තමයි අපි මෙතන ස්කෑන් රිපෝට් එක දීලා ඔයාලට ගැරන්ට් කරන රේන්ජ් එක, ඒ රේන්ජ් එකට ඔයාලට වාහනේ දිව්වේ නැත්තම් අපි අනිවාර්යෙන් මේ සම්පූර්ණ මුදල ඔයාලට රිෆන්ඩ් කරනවා. ඉතින් ලංකාව වෙන කොහෙන්වත් මේ වගේ සේවාවක් ඔයාලට ලබා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ ගැන වැඩි විස්තර මොනවා හරි දැනගන්න ඕන නම් 071 3 288 කියන දුරකථන අංකයට අමතක ලබා දෙන්න. මේ වීඩියෝ එක ගැන ගැටලු මොනවා හරි තියෙනවා නම් නැත්නම් ඔයාලගේ සජෙෂන්ස් මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙයන් කමෙන්ට් එකක් දාන්න. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.